සේනා දනපුවාගෙන් වී වගාවටද බලපෑම් එල්ල විය හැකි බව කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය M.W. වීරකෝන් මහතා පවසනවා. ඔහු සඳහන් කළේ ගොවීන් මේ පිළිබඳව දැඩි අවධානය යොමු කළ යුතු බවයි. ලංකාවේ වසංගත තත්ත්වයක් බවට පත්ව ඇති සේනා දළඹුවා මේ වන විට අක්කර දහස් ගණනකට පැතිර ගොසින් බඩේනිඟ වගා සියල්ලටම පාහේ මෙම දළඹුවා හානි පමුණුවා ඇති අතර වැඩිම බලපෑම් එල්ල වී ඇත්තේ අනුරාධපුර දිස්ත්‍රික්කයටයි. තරම දහස් ගණන් ගැට දීලා තමයි මේවා හදලා තියෙන්නේ බඩේනිඟ. දැන් අපිට බාණ ගේපමට උරුව ගහ ගන්න තරම් නැතුව තමයි ඉන්නේ. ගලක ගහ ගන්න තරම් කින්තම අපි ඉන්නේ අක්කර දෙක තුන කරලා දැන් බඩේනිඟ විනාශතරම ගිහිලා තියෙන්නේ. මේ තත්ත්වය සොයා බැලීම සඳහා නාච්චාදුව ප්‍රදේශයේ සංචාරය කළ කෘෂිකර්ම අමාත්‍යවරයා මාධ්‍ය වෙත අදහස් පළ කළා. බඩේරුංගු සහ උක්වගාවට තමයි මේ දළඹුවාගේ වැඩිපුරම ක්‍රියාකාරීත්වය තියෙන්නේ. ඒ නිසා අපි පුළුවන් තරම් දුරට උත්සාහ කරන්නේ අනෙකුත් වගාවන්ටත් මේ දළඹුවාගේ ව්‍යාප්තිය වළක්වා ගැනීමට අවශ්‍ය කටයුතු කිරීම සහ පාලනය කිරීමට අවශ්‍ය කටයුතු කරන්න. මේ දළඹුවාට පුළුවන් දැනට කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හඳුනාගෙන තියෙන පරිදි කිලෝමීටර 80ක් විතර පියාඹනලා යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. එක රෑකට. ඒක නිසා වේගයෙන් ව්‍යාප්ත වෙනවා. මේ නැත්තම් මේ වගේ තැනක තියෙද්දී නම් ගලෙන් බිඳුන යව එහෙම නැත්තම් හොරෝපතාන වගේ තැනකට යන්නේ කොහොමද කියලා කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව පවසන්නේ කුරුල්ලන් යොදා ගැනීම මේ දළඹු උවදුර මර්ධනය කිරීමට යම් ආධාරකයක් විය හැකි බවයි. දැනට සාමාන්‍ය අපි ලංකාවේ වියගාවට තාම හානි කරලා නැහැ. ඒක යන්න හැකියාව තියෙන ප්‍රශ්නයක් තියෙනවා. ඊට අමතරව තවත් අපි එක වාසියක් තියෙනවා මේ රටේ අනික් රටවල නැති අපි ලොකු ප්‍රමාණයක් කුරුල්ලෝ ඉන්නවා. අනික් රටවල අප්‍රිකා රටවල කුරුල්ලෝ එහෙම නැහැ. අපි මේ සත්තුත් පුරුදු කරන්න ඕන මේ හුඟක් විමාතුරු කරනවා ඒක. විලව ගෙනලා පොල් කට්ටක තියලා කුරුල්ලෝ ගෙන්නන්න පුරුදු කරනවා. ඒ වගේ ක්‍රියාවලියන්ට යන්න ඕනේ. ඒක කුරුල්ලා පුරුදු වුණොත් මේක කුරුල්ලා කනවා. ඉතින් මේ සියලුම ක්‍රියාවලියන් වලට අපි යන්න ඉදිරි බලාපොරොත්තු වෙනවා.